කියලා පිළිගන්නවා චානු ටෙක් ටිප්ස් එක එකතු වෙලා ඉන්න හැමෝටම. ඉතින් හුඟ කාලෙකින් තමයි වීඩියෝ එකක් අරගෙන එන්න පුළුවන් වුණේ. ඉතින් මම අද අරගෙන ආවේ සිග්නල් නැති රවුටර් එකකට සිග්නල් ගන්න ඇන්ටනාවක් ගෙදරදීම හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ ඇන්ටනාව මගින් ඔයගොල්ලොන්ගේ ළඟ තියෙන රවුටරේ සිග්නල් අඩු මට්ටමක තියෙනම් ඒක වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම රවුටරේ තියලා තියෙන තැනට සිග්නල් නැත්තම් ඒකට විසඳුමක් විදිහට ගන්න පුළුවන් මේ ඇන්ටනාව. ඉතින් අපි බලමු මේ ඇන්ටනාව හදාගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා චානු ටෙක් ටිප්ස් channel එකට අලුත් කෙනෙක් නම් මගේ වීඩියෝ වැදගත් වෙයි කියලා හිතනවා නම් දැන්ම subscribe කරලා තියාගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් යාළුවනේ අපි ඇන්ටනාව හදන්න යන්න කලින් අපි බලමු අපේ ඇන්ටනාව හදන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා. හරි යාළුවනේ ඇන්ටනාව හදන්න කලින් ඔයා දැනන් ඉන්න ඕන දෙයක් තමයි ඔයා ළඟ තියෙන රවුටරේ වර්ගය අනුව අපි හදන ඇන්ටනාවේ සයිස් එක වෙනස් වෙනවා. ඒ සෑම වර්ගයකටම අදාළ ෆ්‍රීකවෙන්සි එකක් තියෙනවා. ඔයාට පුළුවන් මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාගේ රවුටරේ අදාළ සිම් එකේ ෆ්‍රීකවෙන්සි එක ඔය උඩ තියෙන එන්ටර් ෆ්‍රීකවෙන්සි කියන තැන එන්ටර් කරලා ඉවර වෙලා අපි හදන ඇන්ටනාවේ සයිස් එක කැල්කියුලේට් කරගන්න. ඉතින් ඔයාලට ෆ්‍රීකවෙන්සි එක හොය කැල්කියුලේට් කරගන්න ඕන නෑ. මම කැල්කියුලේට් කරලා අරගෙන ආවා ඔයාලට. මෙතනින් මම ඩයලොග් එක තෝරගන්නවා. මොකද මගේ රවුටරේ ඩයලොග් නිසා ඒ කියන්නේ 3.25 සෙන්ටිමීටර්. අපි බලමු ඇන්ටනාව හදාගන්නේ කොහොමද කියලා එහෙනම්. මුලින්ම මම සෙන්ටිමීටර් 3.25ට කාඩ්බෝඩ් එකකින් කොටුවක් කපා ගත්තා. මොකද නිතරම ඩිරෝලෙන් මනින්න අපහසු නිසා. හරි යාළුවනේ ඒ කපා ගනිපු කොටුව මම අපි ඇන්ටනාව හදන්න අවශ්‍ය තාඩු කෑල්ලෙත් මේ විදිහට ඇඳ ගන්නවා. එතකොට අපිට ඇන්ටනාව හදාගන්න ලේසි. හරි ඊට පස්සේ මම ගන්නවා අපි ඇන්ටනාව හදන්න ගන්න කම්බිය. ඒකෙත් මේ කාඩ්බෝඩ් එක තියලා සෙන්ටිමීටර් 3.25 මම මාක් කර ගන්නවා. ඔයත් ඔයාගේ සිම් එකේ අදාළ මෙෂර්මන්ට් එක මම වීඩියෝ එකේ දාලා ඇති. මේ විදිහට මාක් කරගන්න අඩි රූලක් තියලා හරි කොහොම හරි. මම ඇන්ටනාව හදන්න හොයාගත්තේ ඇල්මිනියම් කම්බියක්. ඔයාලට පුළුවන් ඇල්මිනියම් වෙන්න ඕනේ නැහැ. තඹ කම්බියක් වුණත් භාවිතා කරන්න පුළුවන්. වයර් එකකින් සුද්ධ කරලා අරගෙන පොඩ්ඩක් ඝනකම වැඩි එකක් ගත්තා නම් තමයි හොඳ. නැත්තම් මොකද නැමෙන්න බලනවා ඝනකම අඩු එකකින් හැදුවම. ඔයාලා මේ කම්බිය ගන්නකොට අඩියකමාරක් දිගට ගන්න. පස්සේ වැඩි ටික කපලා දාන්න පුළුවන්. නැත්තම් අඩු වෙන්න පුළුවන් කම්බිය. හරි දැන් අඬුවක් අරගෙන මේ මාක් කරපු තැන් වලින් මම නවන විදියට අංශ ගණුව හිටින්න නමා ගන්න කම්බිය. වීඩියෝ එක ස්කිප් කරන්න නැතුව බලන්න කියලා මතක් කරනවා. මොකද අවශ්‍යම තැන මගහැරෙන්න පුළුවන් ඔයාලට නැත්නම්.
මෙතන නමනකොට පල්ලෙහා කම්බිය ගෑවෙන්නේ නැති වෙන්න තමයි නමා ගන්න ඕන. පොඩ්ඩක් උඩට හිටන විදිහට නමා ගන්න ඕන. මේ නමන හැම කොටුවකම පැත්තක දිග සෙන්ටිමීටර් 3.25යි. හරි යාළුවනේ, කලින් තැන වගේම මෙතන ගෑවෙන්න දෙන්නේ නැහැ. මේ තැන් දෙකේම ගෑවෙන්නේ නැතු වෙන්න නමා ගන්න ඕන කම්බිය. හරි යාළුවනේ, මේ කෙළවරවල් දෙක සම්බන්ධ වෙන තැනින් මම පොඩ්ඩක් කපලා අයින් කර ගන්නවා මේ කම්බියකින් සම්බන්ධ කරගන්න පුළුවන් ආකාරයට. ඔයාලත් මේ වගේ දෙපැත්තෙම පොඩි ප්‍රමාණයක් කපලා අයින් කරගන්න. හරි, අපි අර තාඩුවට තියලා බලමු නමාගත් එක කොහොමද කියලා. අපි නමාගනපු කම්බිය තාඩුවට සවි කරන්න කලින් අපි මේක පොඩ්ඩක් උඩට ඉස්සෙන්න බෝතල් මූඩි දෙකක් මම පාවිච්චි කරලා ගම් දාලා අලව ගන්නවා. ඔයාලට මේක බෝතල් මූඩිම දෙකක් වෙන්න ඕනේ නැහැ. රබර් කෑලි දෙකක් හරි මොනවා හරි දෙයක් භාවිතා කරන්න පුළුවන්. හරි, අපි දැන් මේකේ කෙළවරවල් දෙක සම්බන්ධ කරමු. මම මේකට යොදාගන්නේ තඹ කම්බියක් වයර් එකකින් ගනිපු. ඒක මම මේක පොඩ්ඩක් හූරලා ගන්නවා මේ ඔක්සයිඩ් මෙල්ලලා දින්න පුළුවන් නිසා. ඔයාලත් මේ වගේ කෙළවරවල් දෙක කම්බියකින් සම්බන්ධ කරගන්න.
හරි. දැන් අපි අලවගත්ත බෝතල් මූඩි දෙක උඩින් මේක තියලා වයර් එක සම්බන්ධ වෙන තැනට පොඩි මාක් එකක් දාගමු තහඩුව විදින්න. ඔයාලත් මේ වගේ මොකක් හරි අරගෙන තහඩුව වයර් එකේ ගානට පොඩ්ඩක් සෙද්දුරු කරගන්න. හරි. දැන් අපි මේක උඩින් මේ මෙහෙම තියලා මේක ගම් ටිකක් දාලා අලවගමු. ඔයාලට ග්ලූ ගන්න එකක් නැත්තම් සුපර් ග්ලූ හරි නැත්තම් වෙනත් ගම් එකක් භාවිතා කරන්නත් පුළුවන්. හොඳයි මම දැන් හදපු ඇන්ටනාවට වයර් එක සම්බන්ධ කරගන්න යන්නේ. ඊට කලින් අපි වයර් එක කෙලවර සුද්ධ කරගමු. ඔයගොල්ලෝ මේක හදන්න ගන්න වයර් එක 50 ඕම්ස් වගේ වයර් එකක් ගන්න ඕනේ ඊට අඩු වයර් එකක්. මොකද ගෙදර භාවිතා කරන ටීවී වලට ගන්න වයර් එක ඕම්ස් 75 වගේ තමයි එන්නේ. වයර් එක හරියන්නේ නැහැ මේකට. මොකද එහෙම වුණොත් සිග්නල් ගන්න ගැටලුවක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම වයර් එකේ දිග මීටර් 5ට වඩා අඩු ප්‍රමාණයක් ගන්න පුළුවන් නම් ඔයාලට හොඳ සිග්නල් මට්ටමක් ලබා ගන්න පුළුවන්. වයර් එක සුද්ධ කරගෙන මේ වගේ කම්බිය පොඩ්ඩක් ඌර ගන්න මේ ඔක්සයිඩ් ගතිය යන්න. හරි දැන් අපි වයර් එක ඇන්ටනාවට සම්බන්ධ කරගමු. වයර් එකේ මැදින් එන තනි කම්බිය අපි වයර් එක ගන්න තැන ඉස්සරහා කම්බිය නැමිච්ච තැනට සම්බන්ධ කරගන්න. ඒ වගේම වයර් එකේ වටේට එන අර පොඩි කම්බි සෙට් එක අපි අර කලින් දෙක එකට එකතු කරලා සම්බන්ධ කරගන්නපු තැනට සවි කරගන්න. මේ ආකාරයට මේ දෙක ගෑවෙන්නේ නැති වෙන්න මෙතන පොඩි පරතරයක් තියාගන්න. හොඳයි. අපි දැන් මේක තවත් හොඳට සම්බන්ධ වෙන්න පාස්ස ගමු ඊයන් දාලා. ඔයාලා හදන ඇන්ටනාවටත් මේ වගේ හොඳට සම්බන්ධ වෙන්න ඕන වයර් එක ඇන්ටනාවට. හොඳයි. අපි හදාගෙනපු ඇන්ටනාව සම්බන්ධ කරගන්න මං මේ වගේ ලී පටියක් යොදාගෙන ඇන දෙකක් දාගන්නවා. වයර් එක ඇදෙනවට මෙතනින් මොකකින් හරි ගැට ගහන්න කම්බි කෑල්ලකින් හරි. හරි අපි දැන් ඇන්ටනාව කොටස හදාගෙන ඉවරයි. හරි දැන් වයර් එකේ අනිත් කෙළවරට අපිට සම්බන්ධ කරගන්න වෙනවා SMA මේල් කනෙක්ටර් එකක්. මොකද රවුටර් එකට සම්බන්ධ කරගන්න SMA මේල් කනෙක්ටර් එකකින් තමයි අපි සම්බන්ධ කරගන්නේ. SMA මේල් කනෙක්ටර් එකක් ඕගොල්ලන්ට හොයාගන්න බැරි නම් ඕගොල්ලන්ට පුළුවන් රවුටර් එක කැඩිච්ච ඇන්ටනා කූරකින් ගලව ගන්න මේල් කනෙක්ටර් එකක්.
හරි අපි දැන් ඇන්ටනා කොටස සම්පූර්ණයෙන්ම සාදාගෙන ඉවරයි. අපි බලමු මේ කොහොමද වැඩ කරන්නේ කියලා. හොඳයි මේ තියෙන මගේ ඩයලොග් රවුටර් එක. මම මේ එළිය වීඩියෝ එක කරන්නේ මේ ඔයගොල්ලෝ රවුටරේ ඇන්ටනාව දෙකම එකවර පෙන්වන්න ඕන නිසා. අපි රවුටර් එක නිකන් ඔන් කරලා බලමු සිග්නල් තියෙනවද කියලා. ඇන්ටනාව සම්බන්ධ කරගන්න නැතුව පොඩි වෙලාවක් යනවා ඔන්න එන්න. හරි ඔයාලට පේනවා එක සිග්නල් කට්ටයක්වත් නැහැ. ඒ වගේම ඊතල දෙකත් තැඹිලි පාට වෙලා පෙන්වන්නේ. ඒ කියන්නේ මෙතෙන්ට සිග්නල් ඇත්තෙම නැහැ. අපි දැන් ඇන්ටනාව සවි කරගෙන බලමු සිග්නල් එනවද කියලා. ඔයාලත් මේ වගේ රවුටරේ තියෙන ඇන්ටනා පුර ගලවලා අපි හදාගත්තු ඇන්ටනාවේ කේබල් එක මේ විදිහට සම්බන්ධ කරගන්න. ඔයාලට පේනවා ඇති තැඹිලි පාට ඊතල දෙක නිල් පාට වුණා. අපි බලමු සිග්නල් ඒද කියලා. ඔයාලට පේනවා ඇති මගේ රවුටරේට එක සිග්නල් කට්ටයක් දැන් ආවා. ඉතින් ඔයාලා දකින්න ඇති රවුටරේට ඇන්ටනාව සම්බන්ධ කරන්න කලින් තිබුණේ කොහොමද සිග්නල් දැන් තියෙන්නේ කොහොමද කියලා. ඉතින් ඇන්ටනාව එහෙට මෙහෙට කරලා තව සිග්නල් වැඩි කරගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ නැවත මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.